තස්ස නමෝ තස්ස භගවතු වරහතෝ සම්මා සම්බුද්දස්ස. හොඳයි, දැන් මේ අජිත සූත්‍රයේ කොටසක් එක ප්‍රශ්නයකට පිළිතුරු සපයලා බුදුහාමුදුරුවෝ පිළිබඳව එයාගේ ප්‍රශ්නයට දුන්න පිළිතුර අපි විස්තර කළා. ඒතකොට විස්තරයේදී පෙන්වුවේ මොකද්ද? මේ තැනැත්තෝ අහලා තියෙන ජීවිතය පිළිබඳව යටපත් වෙලා තිබෙන විශේෂයෙන්ම දතේ දැන ගැනීමට අනිවාර්යයෙන්ම සූසුකම් තිබෙන. කොහෙන්ම හොයාගන්න බැරි දේවලුයි මේ තරුණයාගේ සිතේ තැම්පත් වෙලා තිබුණේ කලක් තිස්සේ. එයින් එක කොටසක් තමයි අර පළවෙනි ගාථාවෙන් පෙන්වන්නේ. කේනසුනීමුතෝ ලෝකෝ කියලා. ඒ පළවෙනි ගාථාවේදී ඉදිරිපත් කළේ ගාථාවෙන් ඉදිරිපත් කළේ එයාගේ සිතේ රැඳිලා තිබිච්ච තාම බල සම්පන්න ලොකුම ප්‍රශ්නයක් තමයි එයා ඉදිරිපත් කළේ. ඒකට ඒක පිළිබඳව විස්තර දැන් සති දෙකක් අපි කිව්වා. ඊළඟට දැන් මේ ඉදිරිපත් වෙන්නේ ඊළඟට ජීවිතයේ සැඟවෙලා තිබෙන අපට මොනම ලෙසින්වත් ප්‍රකට නොවන අප්‍රකට වූ ඇත්ත සිද්ධියක්. ඒක ජීවිතය ඇතුලේ පවතින සිද්ධියක්. ඒක අපි නිරන්තරයෙන් පාවිච්චි කරන එක. අපට নানা ආකාරවලට වින්දන ලබා දෙන එක. අන්න ඒක අපි හරියට යම් කිසි කෙනෙක් අන්ධයෙකුට බස්සමක් දුන්නාම ඒ මිනිහට ලීයක් බව දන්නවා දිග තේන නිසා. නමුත් ඒකේ කිසිම විස්තරයක් දන්නේ නැහැ. ඒකේ පින්තාරු මොන ලීයෙන් දාගෙන මුකුත් හරියන්නේ. එයා අර බස්සමේ හැඩයට අනුව පාවිච්චි කරනවා. අන්න ඒ වගේ අපේ ජීවිතේ පාවිච්චියට පුළුවන් හුරුවක් අපිට මේ වින්දනවල තියෙනවා. වින්දනේ පාවිච්චි කරන්න වෙනවා. ඒක නිසා පාවිච්චි කරනවා. නමුත් අපි දන්නේ නැහැ. ඒ වින්දනේ මොන ආකාරයෙන්ද අපේ ජීවිතයට ආවේ? ඒ වගේ මේ වින්දනවල අපි අනිවාර්යෙන් ඒවා විඳිය යුතුයිද? ඒ නැත්නම් ඒවා නොවිඳින්න අපට අයිතිවාසිකම් තියෙනවා. මේවා මුකුත් දන්නේ නැහැ. අපේ හිතේ ඒවා විඳිය යුතුයි. ඒක නිසා අපි විඳින්මින් ඉන්නවා මිස ඒකට අපේ නිදහස ලැබීමට පිළිසරණක් නැහැ. නමුත් අපිට වඩා නුවණින් එහා ගිය අතෝ මේ ප්‍රශ්න ඉදිරිපත් කරන්නේ. ඒක නිසා ඒ අය තවද අවස්ථාව හම්බුණා බුදුහාමුදුරන්ගේ හමුවේදී. ඉතින් ලෝකේම විවෘත කරපු නුවණක් ඇති ඒ ශ්‍රේෂ්ඨ ජීවිතය හමුවෙච්ච නිසා අපටත් ඒකින් අස්කොන් වලින් නැත්තම් ඒ ලැබිච්ච අයිතිවාසිකම අපටත් ප්‍රයෝජනෙ ගන්න පුළුවන් අවස්ථාවයි දැන් ලැබිලා තියෙන්නේ. ඒකෙත් නානව තරාතිරම් බේද තියෙනවා. මේක හොයාගන්න ලබා ගන්න පුළුවන් කම තියෙද්දි නොලබන අය ලෝකෙ වැඩි. ඒකටත් අයිතිවාසිකමක් තියෙනවා. ඉතින් ඒ ඔක්කොම රෝල් වෙලා එනකොට මේක ලබන එක්කෙනා අද නෙමෙයි මේ ප්‍රයෝජනෙ මේක පළල්ලේ. මේ දැනගන්න කරුණ ජීවිතය තුළ දැන් මෙතන පෙන්නනවා. මේ ගාථාවේ විස්තර වෙනවා. පළල් වෙයි සංසාර ඉස්සරහට යන හැටි. ගිහිල්ලා හොඳ විපාක හොඳ අයිතිවාසිකම් ලබා දෙයි. නැත්තම් නරකට. අන්න ඒක නිසා අර Tamanට ලැබිච්ච අයිතිවාසිකම හොඳ පැත්තට හරවා ගන්න ඒකටත් වෙනම කැලලක් ජීවිතය ඇතුලේ වැඩ කරනවා. ඒක තමයි නුවණ ඥාන කියලා නම් කරන්නේ. ඒක තියෙන පුජ්‍යලයෝ අරක ලැබුවාම ඒක වර්ධනය වෙනවා. ඉතින් අර බුදු පියාණන් වහන්සේගෙන් අවසානයේට ඇහුවේ මිනිස්සයා ඊළම්දාරියා මේ මිනිසා බය වෙලා තියෙන්නේ මොකටද? මිනිසා බය වෙලා තියෙන්නේ මොකටද? ඒතකොට බුදුහාමුදුරුවෝ ඒකට පිළිතුරු දුන්නා දුකටයි මිනිහා බය වෙලා තියෙන්නේ වෙන කිසිවක් නෙමෙයි. ඒක ගිය පාර විස්තර වුණා නේ මම හිතන්නේ. ඔව්. ඒ දුකටයි මිනිහා බය වෙලා තියෙන්නේ. ඒතකොට දුකට මිනිහා බය වුණා. දුක නිවිත ඇතුලේ පවතිනවා. එතකොට මේ කියන ප්‍රශ්නත් එක්ක ජීවිතේ මැදි වෙලා තියෙනවා. ජීවිතේ
මෙයා දුකට බයයි. දුකට බය තමයි හැම දෙයක්ම කරන්නේ ඒ මේරෙන්නේ. නමුත් දුක නිෂ්පාදනය වෙනවා. ඒ නිෂ්පාදනය වෙන තැන ඒකේ ඒ නිෂ්පාදනය වෙන ආකාරය නොදැන කොච්චර බය වුණත් ඒ බය විඳිනවා, බයෙන් ලැබෙන පීඩනය විඳිනවා මිස බයෙන් ලැබෙන පීඩනය විඳිනවා මිස බය නිදාසෙන්නේ නැහැ. එයා දුවයි. නමුත් බයෙන් එයා පීඩා විඳිනවා. ඒකට දැන් මෙතන අවශ්‍යල ගන්නවා මේ අජිත කියන තරුණයා. හොඳයි දැන් බුදුහාමුදුරුවෝ මේ කිව්ව එක අවිශ්ෙන්ද කොයි හරි පැත්තක් කොනක් ඇදලා එන්න මෙන්න මේ විදිහට මම මෙහෙම අහනවා කියලා එයා ඇහුවා සමන්ති සබ්බදී ශෝක සෝතානං කිං නිවාරණ සෝතානං සංවරම් බ්‍රූහි කේන ශෝකෝ විතියරේ කියලා මෙන්න සෝත දැන් ඔය දැන් මෙතන කතාව සෝතයක් ගැන මේ ඒකට මෙයාගේ ප්‍රශ්නේ මොකද්ද? සම්මතනම සෝතෙන් ගලයිනවා. සම්මතනම සෝතෙන් ගලයිනවා කියන්නේ හැම තැනම මේ හැම තැනම කිව්වහම මෙයාගේ කතාවේ හැටියට අහු නොවෙච්ච තැනක් නැහැ. මොනවද? හැම තැනම ස්රෝතයන් ගලා එනවායි කිව්වේ. ස්රෝත කියලා කිව්වේ මොකද්ද? ඒ යම් කිසි වස්තුවක යානි බුදුහාමුදුරේකට පිළිතුරක් දෙනවා යානි සෝතානි ලෝකස්මින් කිය. අන්න දැන් මේක තන ලෝක කතාව ගැන අපි ගිය පාර විස්තර කළා. එතකොට ලෝකේ කියන්නේ යම් කිසි ස්වરૂපයක් සකස් වෙමින් සකස් කරමින් පෙරලෙන තැනට පෙරලෙන අවස්ථාව පෙරලෙන ක්‍රියාව තමයි ලෝකේ කියන්නේ. ඒකට ඒක දැන් අපි දන්නවා. ඒකට දැන් මේ ලෝක කතාවත් එක්ක බලනකොට අපේ මිනිහෙක් වශයෙන් මිනිස්සු වශයෙන් අපේ ජීවිතේ ප්‍රධාන වශයෙන් සිත පෙරලෙනවා, සිතට දුක් ලැබෙනවා පෙරලෙන පැත්තෙන් අපි ඒවා නිවාරණය කරගන්න යම් උපක්‍රම යොදනවා. ශරීරය එක හැම මොහොතක් පාසාම යම් කිසි පෙරලියක් වෙනවා. ඒ ශරීරයේ ස්වාභාවික පෙරලිය අපිට නවත්ත ගන්න බැරුව දඟලනවා. ඒක එක තත්පරයක් ශරීරයේ පෙරලිය නවත්ත ගන්න අපිට බෑ. ඒතකොට ඒ පෙරලිය ආස්සේ අපි නවත්තන්නේ මොනවද? අඩු වෙච්ච වේගය අඩුකමයි වැඩිකම. ඔච්චරයි ඒකට කියනවා රෝග කියලා. වේගයේ පෙරලිය යන සිදුවෙන ක්‍රියාවේ අතිරේක වේග අතිරේක කොටස් එක්කාස වෙනකොට ඒක විතරක් අපි වෙනස් කරගන්න. ඒක අඩා රිදෙනවා. එතකොට අර ජීවිතයගේ පෙරලියේ රිදුම් නැද්ද කියලා හවොත් ඒක નિરાයාසයෙන්ම අපි නිතරම විඳින රිදුමක් නිසා බේරෙන්න බැරි රිදුමක් නිසා අපි නිශ්ශබ්ද වෙනවා. දැන් අර වඳුරෙක් ආවා. මේ ශ්‍රීලව නෝටෝ මිනිහෙක් එක්ක රිලෙව එක. ඒ රිලවට කෝට් එකක් ගන්න. උගේ ප්‍රමාණ කෝට් එක. ඒ රිලවට පිට කසන. මම දැක්ක පිට කසන්න මෙහෙම අත ගෙනියනවා. නමුත් උට මතකයි මේ පිට අහු වෙන එකක් නෑ මේ රෙදි කෑල්ලක් අලවල නිසා. පිටේ ඇදුවා. ඒක ගිහිල්ලා මෙහෙම අත තියාගෙන ඔහොම තියාගෙන ඉන්නව කසන්නේ. මොකද වැඩක් නැහැ කියලා රිලවත් දන්නවා. කසල වැඩක් නැහැ මට කසන්න වෙන්නේ රෙදි කෑල්ල. ඉතින් අත මෙහෙම තියාගෙන මට හරිම දුකයි. මේ අවස්ථාව. දැන් විඳින අමාරුව. හරි කල්පනාකාරී වෙයි මොනවද කරන්නේ? අර විඤ්ඤාණය වහම දරුණුවා තාලෙගේ විඤ්ඤාණය වැසුරු කරන්නේ. අන්න ඒ වගේ අපි මේ ජීවිතේ නිරන්තරයෙන් පෙරලීගෙන අනේක අපිට දැනෙනවා
ඒක ඇඟෙන් හිතට දැනෙනවා. ඒ අවස්ථාවලදී වෙනස් වෙන හැටි. නමුත් අර රිල්ල වාගේ හිතලා කරන්න දෙයක් නැහැ කියලා නිකන් ඉන්න කරන්න බෑ තමයි. අන්න එතකොට ඒ විදිහේ ජීවිතයිතිවාසිකමක් එක්ක මේ සත්‍යයේ ජීවිතයේ පැවැත්මේ ලෝක ස්වરૂපය උකයි. එතකොට ඒ ලෝකයේ ඒ ජීවිත ස්වરૂපය ASCII මතුවෙන අයිතිවාසිකම තමයි මේ දුක්ඛ කියලා කතා කරන්නේ. දුක්ඛ කියලා කතා කළා මිස සැප කියලා කතා කළේ නැහැ. එතකොට දුක්ඛට බය වුණයි කිව්වහම ඒක අනිත් පැත්ත සැපට ආශා කළයි කියන එකයි. නමුත් දුක නැති කරපු හැටි සැප තමයි ඉතුරු වෙන්නේ සැපයි. නමුත් දුක නැයි ප්‍රශ්නේ තියෙන්නේ. එතකොට දැන් මෙතන අහනවා සමන්ති සම්බදී සෝතා කියලා සෑම දනම මේ ගලායන ස්වභාවයක් තියෙනවා නේද බුදුහාමුදුරනේ කියලා මිනිහා නිකන් ප්‍රශ්නයක් විශ්කොල්ලා දැන්. ඔය බුදුහාමුදුරුවෝ ඒකට පිළිතුරු දුන්නේ. මොකටද අහු නොවන කොහොමද බුදුරේ එහෙම වෙන්නේ නැහැ. නමුත් ඒක අහු නොවන කියන එක අපි මතක් කළේ මොකද? ඒ ආදර්ශය අපිට බොහොම වැදගත්. ඒ විදිහ අපිට යම් කිසි දැනීමක් තියෙනවනම් අපේ ප්‍රමාණය. උන්නානේ වෙන්නනවා යානි සෝතානි ලෝකස්මින් කිය. යම් කිසි ඕනම තැනක පෙරලියක් වෙන තැනයි මේ කියන සෝත ගලායන ස්වභාවය තියෙන්නේ. මෙතන අපි ගලායන ස්වභාවය කිව්වහම අපි තාම ඒ ගලායන්නේ මොනවද කියන එක කිව්වේ නැහැ. ඒක ලොකු ප්‍රශ්නයක් කියලා තියෙන්න පුළුවන් දැන් අහන අයට. සෝතේ කියන්නේ ඊ වස්තුවේ පැවැත්ම සඳහා. ඒ වස්තුවේ කිව්වහම දැන් ඔන්න යම් කිසි තත්යකට යමක් පෙරළුණා නම් දැන් අපි ඒකට නිදර්ශනයක් කියනවා. දැන් සිත හොඳ තත්ත්වයේ තිබිලා අර ද්වේෂ තත්ත්වයට කේන්ති තත්ත්වයට පෙරළුණා. ඒ අපි මේ අවස්ථාව නිදසුනකටෙන් ගන්නවා. ඒතකොට දැන් මෙතන ගලා එන්නේ මොනවද? අන්න ඒකයි තේරුම් ගන්න ඕනේ. ඒක කෑල්ලක් පුංචි දශමයක් එයින් අරගෙන. හැබැයි ගලා යන්නේවා මෙච්චර වේගයකින් ගලා එනවා කියලා කියන්න බෑ. මේ ගලා එන ශබ්දය ඇතුල් වෙන්නේ දුක ඇතුළටයි දුකයි මෙයින් නිරූපණය කරලා පෙන්නන. ඒතර මේ දුක නිකන් එකක් නෙවෙයි. ගලා එන එකක් කියලා ඔන්න විවරණ කරනවා ඒ ගලා එන ස්වභාවය. කොහොමද කොතනින්ද මේ ගලා එන්නේ? අර කිව්ව දේශ tattයට සිතපත් වුණා. කියන අවස්ථාවේ ගලා ආවේ මොනවද? ඉස්සෙල්ලාම ආරම්භ කළේ තෘෂ්ණාව. තෘෂ්ණාවේ කිව්වේ මොකක්ද? තෘෂ්ණාවේ කිව්වේ අපේ ජීවිතය ඇතුලේ තියෙන කාන්දම. ඒ කාන්දම කියන්නේ ලේසිය. උට කියන්නේ කාමය. ඊ කාමය. අවදි කරන ක්‍රියාත්මක කරන නිමිත්ත ආපු හැටි. නිමිත්ත අස්රාට ආපු හැටි. දැන් මේ තේ කරනවා මේ ශබ්දය. මේ ශබ්ද තරංග පිළිගන්න. ඒවා ඒකේ තියෙන නිසා තේත් වෙන්නේ. නැත්තම් තේත් වෙන්නේ. මේ ශබ්ද තරංගය ගිලගන්න. පිළිගන්න. ධාරණය කරගන්න. ශක්තිය මේක ඒවා අතුල්ලලයි තියෙන්නේ. තවරලා තියෙන්නේ. මේක කියවෙනකොට ශබ්ද එනකොට අරවා ඒ දේ යුතුයකම් ඉෂ්ට කරනවා එලාගේ. අන්න ඒකමයි අපේ ජීවිතේ. දැන් ඔය මොකක්කෝ අර මේ අවස්ථාවේ Taman ළඟ තැම්පත් වෙලා තියෙන කාන්දම් වර්ග විවිධයි. අන්තක 50 ලක්ෂයට නක් ගන්න පුළුවන් කාන්දනුත් තියෙනවා. ඒකේ උස්න. ඒ තරම් කොච්චර නක් ගන්න පුළුවන් ඒවත් හදාගෙන දිනවා. කොයිද හරිය කොටි වෙලා වලස් වෙලා ගොන් වුණාට නෑ. බොහොම සැරෙන්ම හැදෙන්නේ පිඹුරු වෙලා අපට. මොකද අර මහා සෑහෙන කේන්ති කාල සීමාවකේ පිඹුර ගත කරනවා. ඒ වගේම ගොදුරන් මේවා කරන්න ගියත් සෑහෙන කේන්තියකින් ඒක මේවා කරන්න ඕන ගිල්ලක් කේන්තියෙන් ඉන්න ඕන. මොකද
ඒක බඩටොරුත්තු දෙන්නේවත් ගන්නව නෑ බැරිවත් ගන්නව මැරෙනවත් ගන්නව. ඉතින් ඔය කොයි ආත්මෙදි හරි අපි කාම්දම සැර කරන් තියනවා. එතකොට මේ සෝතරේ මේ ඒ සතාගේ පැවැත්ම කිව්වහම ඒ විලාවේ ඒ කරන ක්‍රියා අර මනුෂ්‍යයන් ඒ කේන්තිගේ මනුෂ්‍යයාගේ ජීවිතයගේ පැවැත්මට උදව් දෙන කොටසක්. ඒක තේරුණා. උදව් දෙන කොටසක්. මොකද මේ කොටසේ කියන්නේ එයා ළඟ තියෙන හරියට බක්කියක මුං ඇට. හාල්. ගම්මිස් අරවම දාගෙන ඉන්න. ඉතින් කොත්තමල්ලි ගන්නවා කියන්නේ කොත්තමල්ලි දෙන්න ඕන. කොත්තමල්ලි අඩුනොත් කඩෙන් ගයක් දාන්න ඕන බක්කියට. අන්න ඒ වගේ මේ අපේ ළඟ තියෙන මේ ද්වේෂ, ලෝභ, මාන, අහංකාර, ඊර්ෂ්‍යා මේ කියන්නේ ඔක්කොම මොනවාද? කාන්දමේ එක එක යෝග ස්වરૂප ශක්ති. එක එක ප්‍රමාණය කියන්නේ. ඒකේ සැර ඔය වෙන නම් වලින් කිව්වේ ඒක හැදිච්ච හැටි. මේ ඔක්කොම එන්න වගේ ඇතුලේ තියෙන කාමය. කාමය. ඒතර දැන් අර ඊටාම විරූපී නැත්තම් බහජනක දර්ශනයක් ඉස්සරහට ආපු හැටි යාගේ අර ඒ වස්තුව දෙන්නේ ඇති. නමුත් දකින්නත් එක්කම බයක් එනවා. ඒ බය කියන එක මොකක් සම්බන්ධ කරගෙන හැදුනේ කිව්වොත් ඉස්සෙල්ලාම ආවේ ඒ බය කියන ස්වરૂපයට මිනිහා පත් කළේ අවසාන ප්‍රතිඵලයේ වශයෙන්. බය කියන්නේ ද්වේෂ සිතේ එක්තරා ක්‍රියාකාරී ස්වરૂපය. තෘෂ්ණාවයි ආවිස්සල. තෘෂ්ණාව කියන්නේ ආසාවටනේ. එතන ආසාව මොකයිද? මොකද ආසාව කියන්නේ මොකද්ද? ඒ දර්ශනයේ එක්ක වැඩ කිරීම සඳහා සකස් වෙලා තිබිච්ච කාන්දම අරක එනවත් එක්කම ඉලක්ක වීම ඉස්සරහට ඉදිරිපත් වීම තමයි තණ්හාව. ඒකට මේක තණ්හාවයි. අරකට තවත් එකක් තණ්හාවයි. ඔක්කොම තණ්හාව යොමු වීමට කියන්නේ තණ්හාවයි යොමු වෙන ආකාරය තමයි මෙතන තියෙන්නේ විතන වෙනස. දැන් මේ යොමු වෙලා තියෙන මොකද්ද? අර එයා කලින් මහා භයානික තත්ත්වයෙන් හදාපු කාන්දමකුයි දැන් මේකට යොමු වෙලා තියෙන්නේ මොකද? ඒකට ගැළපෙන මෙව්ව හැකුයි දැන් මේ ඇවිල්ලා තියෙන නිසා. අන්න ඉස්සෙල්ලාම මේ දුක කියන එක අපේ ළඟ අපි හදනවාද? ඒ වෙලාවට අපි හදන්නේ නැහැ. අපි කලින් හදාපු ඒව විහිං අපට දුක් දෙනවා. ඒ දුක තමයි අපි රඳවලා තියෙන්නේ. ඔය ක්‍රියාකාරීත්වයේ උඩ තමයි අපි ජීවත් වෙනවා කියන්නේ. ඒ එක අවස්ථාවක් අපේ ජීවිත ගත වෙච්ච. ඉතින් ඒ ආකාරයෙන්ම ජීවත් වෙන්න පුළුවන්. අපි ජීවත් වෙනවා. එතන දුක් විඳින්න ජීවත් වෙනවා. ඉතින් දුක් අඩු වැඩි අවස්ථාවයි. ඊළඟට ඒ තණ්හාව ඒ යොමු වෙන තමගම මොකක්ද උනේ මෙයාට දුක් විඳින්න? හැබැයි මේ තණ්හාව කියන එක ඉතින් හැම වෙලේම වැඩ කරනවා. ඒක සිත් වීඩියෝ වල ක්‍රියාවේගයට අනුව වැඩ කරනවා. ඒකට මේ ළඟට ඉන්නේ මොකද්ද මෙයාට? බුදුහාමුදුරුවෝ. ඒක විග්‍රහ කළා. ඊ ළඟට ඉන්නේ දික්තියයි. දික්තිය කියන්නේ යමක් එක්ක එල්ලා වෙච්ච හැටි සිතක් ඊළඟට මොකද්ද කියලා තෝරන ගතිය තමයි ඊළඟට. බය වෙන්න ඉස්සෙල්ලා තෝරන. දැන් මෙතන බය හැදිලා නැන්නේ මේකේ ප්‍රතිඵලය ගැන මම බය කියලා. මේක හිමින් හැදෙන හැටි දැන් මේ බය හැදෙන හැටි හිමින් මේ පෙන්නනවා ඒකේ සික් කඩ කොහොමද මේ බය කියන දුකටපත් වෙන්නේ. තෝරිය දැන් අපි කරවලේ යනකොට අටික මැදින් මේ විතරේ කරවලේ යනකොට නිකන් කහක් වැනි වත්තක් වැනි තිබුණත් කරවලේ නම් එයා ඉස්සර ඒක දර්ශනයේ විච්ච හැටි වැනීම පිළිබඳව දිට්ඨියක් ගන්නවා. රැයි මන් තනියෙන්නේ ඊ අවතාරයක්ද දන්නේ දිට්ඨියක්ද දන්නේ. අන්න දිට්ඨියක්ද දන්නේ දිට්ඨියක්ද දන්නේ නැහැ. ඒ විදිහ අමනුෂ්‍ය ලක්ෂණ මේවා එකද දන්නේ නැහැ කියව හැටි ඊට අනුව එයාගේ හිත
බය වෙනවා. බය වෙනවා කියන්නේ ගැසිල්ලක් කරනවා. ඒ ගැසිල්ල අර ගත්ත වැරදි මතය අනුව ඊළඟට එනකවා ක්ලේශයක්. ක්ලේශයක් කියන්නේ මොකක්ද? ක්ලේශයක් කියන්නේ ඒක බදා ගැනීම අල්ලා ගැනීම හෝ ඒක තල්ලු කිරීම දෙකයි. ඔය උඩ තමයි ඔක්කොම කරන්නේ. එක්ක අල්ලා ගැනීම එක්ක තල්ලු කිරීම. ඔන්න එතෙන් ඉස්සරහට එන ක්ලේශය. දැන් බැරි වෙලා තරුණෙක් පාරේ ගමන් කරනවා. ඒකට හුදකලාව තරුණයෙකුගේ දර්ශනයක් ආවොත් එයා සීලාචාර ශිෂ්ට සම්පන්න කෙනෙක්. එයා සමහර විට අල්ලන්න පුළුවන් නමුත් හිතෙන් ඇති වෙනවා අල්ලා ගන්න සිද්ධ. පැවතුම් වලින් නෙවෙයි. එයා ආදී බොහොම ශිෂ්ටයි. අර හිතෙන් අල්ලගත්තට ඒක ඉස්සරහට තල්ලු නොවෙන්නේ යාගේ ශිෂ්ටත්වයේ උඩ. නමුත් ඒ ශිෂ්ටත්වයේ කඩන්න එන්නේ අර කෙලෙසේ. නමුත් ඊට වඩා බල සම්පන්න පැවතුම් වලින් සංවිධාන වෙච්ච ජීවිතවලට තමයි මේ ශිෂ්ට ජීවිත කියලා නම් කරන්නේ. ඒ ජීවිතවල මොකද්ද කරන්නේ? අර ආපු එක එතනින් එහෙම නවත්තලා ශිෂ්ට සම්මත ක්‍රියා සමූහයක යාගේ ජීවිතයට ගෙනියනවා. එන්නන්ගේ මොනවාරි කියලා හැවටලා ගෙදර යනවා. නමුත් මෙතන ඒ ස්වරූපේ නැහැ. නැත්තේ සංසාරේ පුරුපුරු දෙච්චේව තමයි මේ ඉස්සරහට එන්නේ. එතකොට ඔය මොකක්ද ආවේ? ක්ලේශ. එතකොට දැන් තණ්හාවෙන් අර තණ්හාව කියන කාරණයට යොමු වෙච්ච හැටි ඉස්සරහට එන්නේ දික්තියයි. දික්තිය හැටියට හොඳයි නරකයි. කියන ওই දික්තිය පිළිගැනීමේ හැටියට ඉදිරිපත් වී යුතු ක්ලේශය. ඊට අයත් ක්ලේශ ස්වરૂපයක් තියෙනවා. ඒක තමයි ඉස්සරහට. ඔන්න අර කැලික රාත්‍රී අර භූත ස්වરૂපයක් දැක්ක පුජ්‍යලයාට ආවේ ක්ලේශය මොකක්ද? ද්වේෂය. ද්වේෂය කියන්නේ මොකක්ද? දැන් මෙයා ඔතනින් වෙනස් කරගෙන ඔයාව නැති කරගෙන ඔයාව බින්දේ ලාගෙන මම යන්න ඕනේ. ඉතින් බැරිකම නිසා ඒ බැරිකමත් එක්ක තමාගේ අකමැත්ත තියෙන එකයි මේ බය කියන්නේ. මට මේකෙන් දැන් මං ඉන්නේ ඈතයි. නමුත් සැකයක් එනවා. බැරි වෙලා මේක ඇවිල්ලා මගේ ඔළුව විකුත් මොකද කරන්නේ? ඒ සැකේ උඩ සැකේ පසුපස දුක. අන්න දැන් මෙයා පීඩා විඳින්නේ අර තමා ගත්ත ක්ලේශ දික්කියෙන් නෙමෙයි දුකින්. දික්කිය මේ යකෙක් වෙන්නේ. ඕනේ යකෙක් වරින් බලන්න කියලා මේ අභියෝගයක් කරගෙන එයා ඉස්සරහට යන්න පුළුවන් නම් යකා වෙන්න පුළුවන්. ඉතින් කමක් නෑ අපේ. අන්න එතෙන්දී අපි කියන්නේ අර දුක් සහ දුක් දෙන තත්ත්වයට තමාට පීඩා ලබා දෙන ක්ලේශයක් නොවේ එදිතර භාවයක් එනවා. ඒකෙත් මොනවද තියෙද කියන්න බෑ. නමුත් නික් අර ක්ලේශය අටපත් කරගෙන එන එදිතර භාවයේ තියෙනවා මහා පුළුවන්කාරකම. ක්ලේශයක් එක්කව එදිතර භාවයේ කොයි වෙලෙම මිනිහා සීනතු වැටේද දන්නේ අර නිකන් ආඩම්බරට හැදෙන එදිතර භාවයක් ඒ අරක ආඩම්බර නෙමෙයි පුළුවන්කාරකමට හැදෙන එදිතර භාව. මම මෙයාට බය නැහැ. එයාට මට මාව බය කරන්න කිසිත් නැහැ. හේතුව මම මැරෙන්නත් ලෑස්ති. මේ රැය ගත කරන්නත් ලෑස්ති. මේ මිනිහා ඔළුව විකුත් ඉස්පිරිතාලේ යන්නත් ලෑස්ති. ඔක්කොටම ලෑස්ති නෑ මට මෙයාට බය වෙන්න දෙයක්. අන්න ඒක නිසා සමහර විට එයා යකෙක් නම් මේක ඔළුව විකල වැඩක් නෑ. ඔය එකට ලෑස්ති. ඔක කරන්න හදන මම යා හිතවන්නේ එමෙ හිතවන්නේ නෑ කියලා එයා තයින් වෙන්න පුළුවන්. නමුත් දැන් මෙතන අපි මේ උදාහරණයක් වශයෙන් ගත්ත මේ දර්ශනයෙන් පෙන්නන්නේ මොකද්ද? පීඩාවට මිනිහව ගොදුරු කළේ මොකද්ද? අර කියන ක්ලේශය. ඒ ක්ලේශය මතුවෙච්ච හැටි ඔන්න දැන් මේ කියන්නේ අර දුකක් සංවිධාන වෙන ජීවිතය ඇතුලේ හැදෙන්නේ මෙහෙමයි කියලා ඕක අහගෙන ටිකක් ඔළුව පාවිච්චි කරොත් මේක අන්නහවල් තෙන්නේ කඩන්න පුළුවන් කියලා හිතෙනවා. ඕකේ පිළිවෙලයි මේ කියන්නේ. කෙලෙසෙන ධර්මයට තරක් තිබුණා. කෙලෙසෙන ධර්මයට කාමයේ කෙලෙසෙන ධර්මයට කාමයේ. ඊළඟට අර ඒ මුජ්ජනේ සංසාරෙට
ක්ලේශය ආව හැටි චරිතය දූෂණය වෙනවා. චරිතය දූෂණය වෙනවා. චරිතය දූෂණය වෙනවා කියන්නේ මොකද්ද? මේ සමාජයට ගැළපෙන නොගැළපෙන සත්‍යයක් උදා වෙන එකක් නෙවෙයි. චරිතය දූෂණය වෙනවා කියන්නේ තමාගේ හැසිරීම. තමාගේ හැසිරීම අර ගෙනිච්ච යම් රිද්මයක් තියෙනවා නම් ඒ රිද්මයේ තමාගේ හැසිරීම ගෙනියන්න බැරි වෙනවා. ඒ හැසිරිච්ච හැසිරීම දූෂණයටපත් වෙනවා. ඒ ගෙනිච්ච ක්‍රමයේ කඩාවිනේ. ඔන්න ඔතන තමයි අපි සිහිපත් කරනවා නම් ඔය පුද්ගලයා දුකට වැටිච්ච තැන. ඔය දුකයි කියන පීඩාව කියන තත්ත්වයට වැටිලා ඒක බාහිර ලෝකයට නිරූපණය කරපු අවස්ථාව, විවෘත කරපු අවස්ථාව තමයි මේ දුස්චරිත කියන්නේ. චරිතේ දූෂණය. ඒ මොකද? මිනිහා හිමීට ආවේ. පාරදිගේ කරෝලේ කිසි කරදරයක් නැතුව මේ චරිත දූෂණය වුණයි කිව්වේ එයාගේ හැසිරීම වෙනස් වෙලා තමයි එතනින් ඉඳන් බුදුහාමුදුරුවෝ මොකක් හරි කියලා කෑ ගැහුවේ චරිත දූෂණය වෙච්ච බව කියනවා. මගේ හැසිරීම වෙනස් වුණා ගොයියෝ මෙන්න මේ මලයක් එක්ක ඉස්සරහට ඇවිල්ලා. මගේ හැසිරීම වෙනස් වුණා. ඉතින් ඒකට මට කරන්න දෙයක් නැහැ. එයාගේ ස්වභාවය. මොකේ ස්වභාවයද කියලා ඔන්න බුදුහාමුදුරුවෝ අවුස්සලා එතන කුරුමානුම අල්ලලා මේ අර ඊළඟට පෙන්නනවා ඔය දුස්චරිතය ASCII තියෙන්නේ මොකක්ද? අවිද්‍යාව. අවිද්‍යාව කියන්නේ වැරදි ක්‍රමයයි. මොකද වැරදි ක්‍රමය කොතෙන්ද? අර මිනිහා කෑ ගහපේකයි වැරදි ක්‍රමය. එතන කෑ ගහලා ඒ මිනිහට අර දුකෙන් නිදහස් වෙන්න කිසිම ක්‍රමයක් නැහැ. ඒ අවිද්‍යාව කිව්වොත් කෑ ගහලා ඔතන ඕනනම් මොකෝ යකෝ ඔතන ඉන්නවත් කියලා හැවනම් හරි. ඒ යකාගේ ඕනකම කියයි ගනුදෙනුවක් කරන්න මොකක් හරි යන්න පුළුවන්. ඒ ඔක්කොම කිසි මේ මිනිහා කලේ මොකද්ද? ලතෝනි ගැහුවා. කෑ ගැහුවා උනේ මොකද්ද? අර කෑ ගැහිල්ල යටතේ මිනිහාට ඒ අවස්ථාවේ කවුරුත් එන්නේ නැහැ. දැන් නම් කෑ ගැහුවට කොහෙත්ම කවුරුත් එන්නේ නැහැ. ඉස්සර නම් එනවා. නමුත් අර බිහිසුණු තැන් වලට යාම ඒ දවස්වල බොහොම බයයි. නමුත් කොහොම හෝ එයාට සහායක් ලැබෙන්නේ නැහැ. උනේ මොකද්ද? එයාගේ විද්‍යාත්මක ක්‍රමයට පිට මිනිහාගේ හැසිරීමේ අවස්ථාවේදී චරිතය හැසිරීම වෙනස් කරගත්ත නිසා එයාට උනේ එතන එක්ක කලන්ත හැදෙන්න නැත්නම් වෙන රෝගයක් හැදෙන්න එහෙම නැත්නම් සීන කියලා වැටලා මිනිස්සු සංජන සමහරව මැරුණා. මේ ඔක්කොම උනේ මොකද්ද? සංවිධාන මුදී දුකයි. මොකද්ද දූෂණය කළේ? මේක කොයිතරම් ඒ තමාගේ ජීවිතය දූෂණය කිරීම සඳහා උවමනා කරන ශක්තිය නිෂ්පාදනය වුණාද කිව්වොත් ඒක Tamanට පාලනය කරගන්න බැරි ධර්මයට ඒ தත්ත්වය දූෂණය වෙලා තියෙනවා. කොතනින්ද මේක ආවේ? අන්න ඔතෙන්ද බහිනකොට යානි සෝතානි ලෝකස්මි. බුදුහාමුදුරුවෝ කිව්ව මේ විදිහේ தත්ත්වයක් මේ ආත්මෙදී මේ උදා යාතුල සිද්ධ වුණා. ඕක ඔය ප්‍රශ්නේ ඕක හැමතැනම සිද්ධ වෙන්නේ ඔය ආකාරයටයි. එතකොට ඒක මොකද්ද මේකේ ක්‍රියාස්වරූපය සරියුත් හාමුදුරුවෝ විග්‍රහ කරනවා. විග්‍රහ කරනවා කිව්වේ යම් කිසි කරුණක් එක්ක තමන්ගේ සිත හමු වෙච්ච හැටි නිමිත්තක් එක්ක හමු වෙච්ච හැටි ඒ නිමිත්තේ තියෙන ආකෘතිය හැඩය වර්ණය ආදී මේ දේවල් එක්ක තමාගේ එකාසු වීමට තරම් සුසු තත්ත්වයක් රැඳී පවතින ආන්දම් කොයි තරම් තිබෙයිද ඒක වැగిරෙන්න පටන් ගන්නවා. වැగిරෙන්නේ කියන්නේ ඒක ඉන්න තියෙන්න බැරුව පිට යන එකටයි වැగిරෙන්නේ කියන්නේ. ඒක තියෙන්න බැරුව පිට යනවා. දැන් ඔන්න
වාදනයකට යමක් දාලා අර ඒකෙන් කාන්දු වෙනකොට ඒකෙන් වැඩි වෙලා පිට යනකොට කියන ඔන්න ඒකෙන් මෙව වැగిරෙනවා පිටට කියලා. ඇතුළට වටින එකට වැగిරෙනවා කියන්නේ නැහැ. මේ පිටට වටින එකටයි වැగిරෙනවා කියන්නේ. එතකොට මෙතන අර මුලින්ම නිමිත්තක් එක්ක සිත ක්‍රියාත්මක වෙන අවස්ථාවේදී සිත අවදි වෙන අවස්ථාවේ තියෙන ක්‍රියාව ඒක තමයි තණ්හාව කිව්වේ. ඒකත් එක්ක යොමු වෙන වෙලාවේදී යොමු වීම වැగిරෙන එකේ මොකද? යොමු වැగిරෙන එක කිව්වේ අර මේ ඇතුලේ තියෙන බැරි තත්ත්වය. මේක දොට්ට පණිනම නවත්තන්න බැරි තත්ත්වයෙන් ඒක නිකන් උතර තිබිච්ච එක යාන්තම් හිල්ලු නැටි චොක්ස් ගලා යන තත්ත්වයක් අපේ ජීවිතය ඇතුලේ මේ නිමිති එක්ක සිද්ධ වෙන නිසා ඒක වැగిරෙනවා කියලා මේ සරියුත් හාමුදුරුවෝ වැగిරෙන කතාව උන්වහන්සේ දෙන්න දැම්මා. එතකොට ඒ වැగిරෙනවා වගේ ඊළඟට ඒකේ පැසවන්න පටන් ගන්නවා. මේ පැසවන්නේ කිව්ව මොකක්ද? පැසවන්නේ කිව්වේ ඒ ක්‍රියාව සිද්ධ වෙනකොට ඒ ක්‍රියාව දුබල නොවි ඒ ආකාරයෙන්ම සිද්ධ වීමට උවමනා කරන ජවය ඇතුලෙන් එනවා. මොකද මෙයා ළඟ tempat ඕනරම් තියෙනවා. අන්න ඒකයි පැසවන්නේ. ඒතකොට ඒක ඉතාසියුම් විග්‍රහය. එතෙන් අපි ওই ධර්මින් නවත්තලා අපි බහිනවා මේ බුදුහාමුදුරන්ගේ අර තරුණයාගේ මේ ලෝක කතාව බුදුහාමුදුරුව වදාලා යම් තැනක ඒ කියන සෝතේ ගලා එම ලෝකයක පවතීද කියලා. ලෝකය කියලා කිව්වේ හැම වෙනස් වීමක් අස්සෙම මේ කිව් දුක්ඛ යන සෝතේ මේ කියන ගලායම නිරන්තරයෙන්ම සිද්ධ වෙනවා. ඒක නවත්තන්න බෑ. එතකොට දැන් බුද්ධ ආගමේ උගන්වනවා සංසාර ගමන නවත්තන අවස්ථාව. ඉන්දියා යාගේ සසර ගමනක් නැති අවස්ථාවක් ගැන බුදුහාමුදුරුවෝ නිවන කියලා පෙන්වනවා. උන්වහන්සේකටපත් වුණා අප්‍රමාණයිපත් වෙනවා. එතකොට මේ කියන ඒ නිවනේ මේ ශ්‍රෝතේ තියෙන වෙනස මේ ගනුදෙනුව මොකද්ද? මේ ශ්‍රෝතේ නැති වෙච්ච දාතයි ලෝක නැති වෙන්නේ. මොකද්ද? ලෝක කියන්නේ පෙරලිය නැති වෙන. ඒ පෙරලිය නැති වෙන නිසා පෙරලිය නැති වෙන නිසායි අර කිව් සත්‍යයේ උපතක් නැත්තේ පෙරලියක් නැති නිසා. පෙරලිය කියන එක යම් ආකාරයකට සකස් වූ දෙයක්. ඒ සකස් වූ දේ තමයි මේ පෙරලිය වශයෙන් ඉදිරිපත් වෙන්නේ. එතකොට මේ බුද්ධ ආගමේ උගන්වන සදාකාලික සනසිල්ල වශයෙන් පෙන්නු නිවනේ තියෙන්නේ මොකද්ද? පෙරලිය නැවතීමයි. එතකොට ලෝකෝත්තර වුණා. ලෝකෙන් අයින් වෙනවා කියන්නේ මොකද්ද? පෙරලියෙන් අයින් වෙනවා. අපි කියන්නේ මේ තියෙන යන්තරම ලෝක තියෙනවනේ ඔවට නොගින් ඉන්නේ එකයි. ඒ කියන්නේ අයිතයි නෑදෑයින්ගේ මගුල් ගිලව් අත්හැරලා අපි කොහෙත්ම ඕනේ නෑ කියන්නේ. අන්නේ විදිහෙන් නිකන් අයින් වෙච්ච නෑ. ඒක නෙවෙයි. උපතක් ලබන තත්ත්වයට සිත පෙල්ලෙන්නේ නෑ කිව්වම හරි. ඒකට කිව්වා ලෝකෝත්තරයි කියලා. ලෝක කියන කෘත්‍ය එක්ක ඒක කිසි සම්බන්ධයක් නෑ. ඒකෙන් අයින් වෙලා. පෙරලෙන්නේ නෑ. එතකොට මේ පෙරලිය මේ ඉලන්දාරිය අහනවා ඒ කියන සෝත ස්වરૂපය සෝතංකින් නිවාරි සෝතානංකින් නිවාරි ඒ කියන දැන් මේ අපි පෙන්නවා අපේ ජීවිතයේ අර එක නිමිත්තක් අල්ලගෙන හැම වෙලෙම සිද්ධ වෙන වැඩක් හැම වෙලෙම සිද්ධ වෙන වැඩකුයි අර කොටස් පහක් කඩලා පෙන්නේ ඒක අර කැලේදී අර තනියෙන් ඉන්නකොට ඒක දැක්කා ඒ තරම් බය වෙනවා නමුත් ගෙදර තමන්ගේ සහෝදරයෝ එක්ක මෑණියෝ එක්ක තාත්තා එක්ක වටා පිටාය ගනුදෙනු කරනකොට වැඩක් කරනකොට ඔය කියන මෙව එක එක තරහසිරන් නෙවෙයි ඇවිල්ලා ඒ අවස්ථාවේ හැටියට ඒ නිමිත්තේ හැටියට යම් කිසි රිදමකින් තමයි අවසන් වෙන්නේ කතා කළොත් රිදමකින් අවසන් වෙනවා වැඩක් කළොත් රිදමකින් අවසන් වෙනවා නෑ අපි ඒක හොඳට කළා නෑ ඒක ආශ්‍රේ තියෙනවා තමයි කැමති නැති ගොඩක් ඒවා ඔක්කොම එහෙම තියෙද්දි ඉතින් මොකද කරන්නේ සමාජික ජීවත් වෙන්න කමක් නැහැ කියලා ඉංගෙනවා. කමක් නැහැ කියන්නේ මොකද
යම් දේවල් තියෙනවා එයාට කමක් වෙනෙව්වා. ඒවා නෑයි කියලා කිව්වා. නෑ කිව්වේ මට ඒවා කරගන්න බැරි වුණා කිව්වා. ඒ කමක් නෑ කියන්නේ ඕකයි. එතන තියෙනවා මෙයාට අයිති ක්‍රියා ගොඩක්, කල යුතු ක්‍රියා ගොඩක්. නෑ කමක් නෑ. හොඳයි. එතකොට ඒ කියන්නේ මොකද? මට ක්‍රියා ගොඩක් තිබුණ කරගන්න ඒවා කරගන්න නෑයිද? ඒක විතරක් කියලා නිකා ඉන්නවා. හැබැයි අර්මිනට තේරෙන්නේ නෑ වගේ. ඒක නිසා හොඳ ඒක අමුත්තක් වෙන්නේ නෑ. කමක් නෑ කියන්නේ ඕක. දුකට දැන් ඒ අවස්ථාවල් වලදී අප විසින් නානා මට්ටම් වලින් විඳින දුක් නිවාරණයටපත් වෙන්නේ කොහොමද කියලා අහුවාම සතිතේසන් නිවාරණ. ඒකට බුදුහාමුදුරුවෝ ඒ කියන කාරණය වෙනස් කරගන්න ඕන. නැත්නම් ඒ කියන දුක් සහිත ස්වરૂපී නිෂ්පාදනය වෙන ගලායෙන් අර තමාගේ தත්ත්වය සම්පූර්ණයෙන් වෙනස් කළා. කෑ ගහන தත්ත්වයටපත් කරනවා. නැත්නම් කෙඳිරි ගහන தත්ත්වයටපත් කරනවා. එසේ නැත්නම් සුහුල්ලන தත්ත්වයටපත්. ආදී නානා තරම් තුරුන දුක් වලටපත් වෙන தත්ත්වය නිවාරණය කරගන්නේ, වහගන්නේ, නැති කරගන්නේ මොන ආකාරයෙන්ද? ඒක සතිය කියන්නේ. දැන් සතිය කියලා කතා කරනකොට අපි මේ ඔය කියන්නේ සිහිය ගැනයි කියලා කිව්වා නිකන්. ඔය කියන්නේ සිහිය. ඒක සතිපට්ඨාන සූත්‍රයේ තමයි ප්‍රධාන වශයෙන් තියෙන්නේ. ඉතින් සිහියෙන් යුක්තව කටයුතු කරන එක තමයි තියෙන්නේ. ඉතින් ඔක අහන්න දෙයක් නැහැ. නමුත් සතිය කියන්නේ ඒ අංගෝපාංග ටික නැතුව නැත්නම් සතිය වෙන්නේ නැහැ. දැන් මෙතන මේ යම් දේවල් සටහන් කරගන්න හදන. මේ වමනා කරන කොටස් ඒක නැත්තම් සටහන් කිරීමක් බලාපොරොත්තු වෙන්න බෑ. මොකද ඒවත් කරන ඒවා නැහැ මෙතන. තීන නිසා ඒවන් තියාගන්න සටහන්. ඒ වගේ මේ සතිය කියන එක අපේ ජීවිතේ කොයිතරම් දෙයක් ඒක හරියට පාවිච්චි කළාද පාවිච්චි කළේ නැද්ද කියලා දැනගන්න සතියේ ලක්ෂණ දැනගන්න. මේ සිහිය පිහිටවන කියන්නේ මොකක්ද කියලා. එතකොට දැන් අර කරෝලේ යකා දැක්ක වෙලාවේ මේක දාපු හැටි සතිය දාපු හැටි නිවාරණයි. නිවාරණයි කියන්නේ අයි ප්‍රශ්නයක් නෑ යකෙකුත් ඉන්න පුළුවන්. අත්ත වශයෙන් යකෙක් දන්නේ නැත්නම් මිනිහෙක් බය කරන්න වෙස් මුණක් දාගෙන. ඔය ප්‍රශ්න මුකුත් නෑ මේක දාපු හැටි. පළවෙනි සතියෙන් පෙන්වන්නේ මොකද්ද? අනුසති. අනුසති කියන්නේ මොකක්ද? අනුසති කියන්නේ එක්තරා ක්‍රියාවක් සිදින් කරන. අනුසති කියන්නේ දැන් එතන මේ ඡායාවක් තියෙනවා. ඉතින් ඡායාවක් තියෙනවා. ඒ ඡායාව බව මම දන්නවා. ඒක මොකද? ඊට එහා යාගේ සෙවිල්ලක් නෑ. එයාට පෙන්නන එක විතරයි ආසයි. එතන නිකන් හෙලවෙනවා යම. හෙලවිච්චාවේ මට හෙලවෙන බව පේනවා. හෙලවෙන බව විතර හෙලවෙන බව දන්න පුජ්‍යලයට මේක හැම එකම ප්‍රයෝජන නිසා මම මේ විග්‍රහ ගන්න ඉස්සරහට ගන්නෙ. මොකද මේ අපි බෞද්ධ වශයෙන් සතිය තමයි හැම එකටම ප්‍රයෝජනෙට ගන්න වෙලා තියෙන්නේ. ඒක කොහොමද කරන්නේ කියලා දැනගත්තාම සතිය කියලා නමක් එක්ක අපි ජීවත් වෙනවා. එච්චරයි සතිය කරන්නේ නැහැ. දැන් අනුසති කියලා කිව්වේ ඒ ඡායාව හොවියෝ Tamanට දැනෙන දේ. අපි දැන් සතියේ එක පොඩ්ඩක් විතර හැඟීමක් දිලා තියෙනවා. දැනෙන දේ දනිමින් ඉන්නේ. දැනෙන දේ දනිමින් ඉන්නේ කිව්වේ දැනෙන්නේ කොයි ආකාරයටද ඒක හඳුනා ගන්න එකයි. හඳුනා ගන්න එකට තමයි අනුසති කියන්නේ. ඒක සිදුවෙන ආකාරයට අනුව හඳුනා ගන්න. ඒකෝට දැන් ඒක අපේ සතිය. දැන් ඒ හැඳිනෙන විදිහට එතනින් සීමා කරනව හැර. දැන් මිනිහෙක් ටිකක් මූණ නපුරු කරන් එනවා. මෙයාට පේනවා එයාගේ මූණ ටිකක් සරපරුස ස්වරූපෙන් ඉන්නේ. ඒක විඳරක් අඳුරගෙන කමක් නැහැ ගියා. එන්නේ එහෙමයි කියලා හිතුවොත් හිතගෙන හිටියොත් අර මෙයාගේ හිතෙන් අර මිනිහාගේ මූණ හැටියට ආමන්ත්‍රණය කරන විලාසය නවතිනවා. නැත්තම් ඒ මිනිහාගේ මූණේ දැකලා මූණ හැටියට ආමන්ත්‍රණය කිරීමේ තීරණයක් ගත්තොත් මොකද ඒ සමහර කුකුර හැලියලි එන්නේ කියලා අහපු හැටි අර මිනිහාගේ අර සිත සම්පූර්ණයෙන්ම මෙයත් එක්ක ගනුදෙනුවට ආපු ක්‍රමය වෙනස්. කොයි පැත්තට යයිද? ඒක නිසා ඒ මනුස්සයාගේ හිත මේ මොකක් හරි මූණ ටිකක් වෙනස් වෙලා ආද ඔච්චරයි. ඉන් එහා යන්න එපා කියන්නේ. ප්‍රතිශති කියලා කිව්වා. ඒ සතියේ කෑල්ල. සිහිය කෑල්ල. මේ සිහිය කියන්නේ මොකක්ද කියලා අපි බලමු ඉස්සෙල්ලා. දල තේරුම දීලා.
තමන්ගේ සිටිවිලි දෙසට අවධානය යොමු කිරීමයි සිහිය කියන්නේ. ඔච්චරයි. තමන්ට දැන් සිතෙන්නේ මොකක්ද කියන එකයි දැනගන්න එකයි අවධානය යොමු කරනවා කියන්නේ. ඒකටයි සිහිය කියන්නේ. අවධානය. ඒතකොට මේ අවධානය යොමු කිරීමේ අඩංගු වියතු ලක්ෂණ තමයි මේ දැන් පෙන්වන්නේ අනුස්සති ප්‍රතිස්සති කියලා. ඒ ප්‍රතිස්සති පිහිටුන එකේ මොකද්ද? ඒ තමාට පේන දේ හැර වෙන දෙයක් ගැන සිතන්න, වෙන දෙයක් අමුතුවෙන් සිතන්න හිත ඉඩ නොදීම තමයි පිහිටුන එක කියන්නේ. ඒ නීතිය යටතේම පිහිටවන්න ඕන, අනුස්සති නීතිය යටතේ පිහිටවන්න. එතකොට ඊකේ පිහිටවන පුද්ගලයාට ඒ ගැන තමාගේ සිතෙන් යමක් සිතන්න අවසර නැහැ. පෙන්නන දේ අහවල් එකයි කියලා එයාගෙන් දැනගන්න හම්බෙන දේ අහවල් එකයි කියලා හඳුනා ගන්න එක විතරයි තියෙන්නේ. අන්න එතකොට ඒකට ප්‍රතිස්සති කියන එක ඒකයි. එතකොට ඊළඟට සති චරණම් කියලා තව එකක් තියෙනවා. සති සරණේ. සති සරණේ කියන්නේ මොකද්ද? එයාගේ හැම වෙලෙම හිතේ ධාරණයක් පිළිගැනීමක් තියෙන්න ඕන. මේ විදිහෙන් පිට පැන්නොත් මට මාව මාරු වැටෙනවා, මාව නුමකට වැටෙනවා. මේ ක්‍රමේම තමයි මම අනුගමනය කරන්න ඕන. ඒකම තමයි මම සහාය කරගන්න ඕන කියන ස්ථීර භාවයක් අර දැනගන්නා කාරණයක් එක්ක තමාගේ අවධානය යොමු කිරීම අන්නේ ගානට ඒ ගානට සංවිධානය කරගන්න ඕන, තීරණය කරලා පරිහරණය කරන්න ඕන. එතකොට එයා සතියේ සිහියේ සරණ වෙන්නේ කියන්නේ මොකද? මේ ක්‍රමයේ හැර මේ විදිහමයි කරන්න ඕන. ඔයින් පොඩ්ඩක් එහාටවත් මෙහාටවත් පනින්න අරකයි. අමුතු කරුණු මං හිතන්නේ අනකයි. පෙන්නන දේ විතරයි මම බලන්නේ. අන්න ඒකයි සිහියේ සරණ වෙන්නේ. දැන් යම් කිසි කෙනෙක් ඇස් දෙක පියාගෙන ආශ්වාස ප්‍රශ්වාස බලන අවස්ථාවේදී වත් එයාට හුඟක් දුරට කරුණු අනම්මනම් එන නිසා ආශ්වාස ප්‍රශ්වාස වල තමාගේ පැහැදිලි දර්ශනය ලබන්න බැහැ. මොකද්ද? දැන් ඔන්න ආශ්වාසය විතරක් හිතනවා නම් එයාට ඒක බොහොම පහසුවෙන් කරන්න පුළුවන්. දැන් ආශ්වාසයයි මට දැනෙන්නේ. දැන් ප්‍රාශ්වාසයයි දැනෙන්නේ. එයා කරන්නේ ඒක නෙවෙයි. ඒක කරමින් දැන් මට ටිකක් පුළුවන් වාගේ ඒක බලන්න. විනාශයි. කෑව වැඩේ. එතන තව වෙන જાතියක් දාගෙන අතන මොනවාදෝ තහඩුවක් කලව ගත්තා ඉන් එහා යන්න ඕනේ. එයාගේ පුළුවන් කාර්ය. ඒ මොකද නොයවසුම්කම කියන්නේ ඔබටයි ද්වේෂය කියන්නේ තෝ. හොඳයි. ඒ සත්‍ය සරණය ඊළඟට ධාරණතා කියලා කියනවා. ධාරණතා කියන්නේ අර තමන්ගේ ඒ අවස්ථාව කරලා තමාගේ සිතට යම් ස්වરૂපයක් ඒ නිමිත්තේ දැනුණනම් ක්‍රියාකාරීත්වයක් ඒකේ හැටි මෙහෙමයි මං දුටුවේ කියන මෙහෙමයි ඒක පෙන්වුවේ මෙහෙමයි මං ඒක හැඳින්වුවේ මෙන්න මේ විදිහටයි මං ඒක පිළිගත්තේ මෙච්චරයි මං ඒ ගැන දන්නේ. එතකොට ඒ තමා විසින් ඒ නිමිත්ත ඊ ආකාරයෙන් පරිහරණය කළා තමාට ලැබිච්ච හොඳ නරක දෙකේ කිව්වේ ඒ නිමිත්ත දෙස බැලීමේදී දෙමිස්ස හඳුනීමේදී තමන්ගේ සිතට යම්කිසි ක්ලේශ සහිත ස්වરૂපයක් මතු වුණාද ක්ලේශ නැතුව තමාගේ සිත පවත්වන්න පුළුවන් වුණාද ක්ලේශ සහිත ස්වરૂපයක් කිව්වේ අර මම ඉස්සෙල්ලා කිව්ව උදාහරණේ වාගේ අනවශ්‍ය දෙයක් ඒකට යොදාගත්තා. එහෙම අවස්ථාවකදී ආ මොකද්ද මේ බලාපොරොත්තු වෙන්නේ? ඒකට කියන්නේ අපිලාපන එහෙම එන්න හොඳ නැහැ කියන එක විතරයි යා තීරණය කරන්නේ. එහෙම හිතන්න ඕනේ නැහැ. දැන් අපි කියමු අර කරෝලිය දැක්ක එක්කෙනා යකෙක් කියලා කලින් හිතුවේ මේක කයි, මේක බෙල්ලමිරිකයි, මේක පහුරුගයි, මේ ඔක්කොම අර දර්ශනයට අයිතිව නෙමෙයි මෙයා හිතාපු. සමහර වෙලාවට හදාපු යකෙක් නම් ඔය එකක්වත් කරන්නේ යකා විතරයි එතන ඉන්නේ. අන්න ඒකයි මේ කියන්නේ නොදුටු දේ හිතන්නේ තමාට නොවැටිච්ච දේ ගැන හිතන්න යන්න එපා. ඒ මොකද්ද? එතන නැතිව අඩුපාඩු Taman හදාගෙන දුක් විඳින එකයි වෙන්නේ. දුකට උවමනා ගන්න අඩුපාඩු හදාගන්න. අන්න ඒකයි සත්‍යයෙන් කරන
ප්‍රධාන කර්ම. එතකොට ඒක දාපුවාම ඒ අලුත් දේ තමාගේ සිතෙන් දාපුවාම දුක එන බව අරගෙන ප්‍රකටව පේනවා. කයි කියලා හිතපු නිසා ඉගෑගෑ. තව යකා කාලා නැහැ. කටවත් ඇරලා නැහැ. ඒ යකාට කට අරින්නත් බෑ. මොකද නිකම් පොලොස් මේ ලී යකේ. නමුත් මෙයා යකට අරවල කාලා ඉවරයි. මෙයා කෑ ගැහවි යකා කනකොටයි. ඒ කනකොට කියන්නේ හිතෙන් කවවාගෙන එක. අන්න ඕකයි මේ සතියින් කියන්නේ. සතිය තව යම් කිසි කෙනෙක් හිත දෙස අවධානය යොමු කළා මේ දුකෙන් බේරෙන්න හදනවා නම් නැති දෙයක් හිතන්න යන්න එපා. තීන දේ තීන හැටියට හොඳට හඳුනා ගනිමුත්. නැති දේ හිතන්න යන්න. දැන් මිනිහෙක් එනවා බීගෙන වැනි. අපි හිතන්න අරගයි මේ මිනිස්සයා දැන් මෙතන ඇවිල්ලා පුටු පොලේ ගහයි. එන්නේ එනවා විතරයි පුටු පොලේ ගහවෙන්නේ නැහැ. පුටු පොලේ ගහපුවම වුණ පුටු පොලේ ගහවෙන්නේ. අනේ මේ මිනිස්සයා ඇවිල්ලා සමහර විට දන ගහලා වැඳලා මම මෙතනින් ඉඳ ගන්නද කියලා අවසර අරන් වැනි හරි ඉඳගත්තොත් අර ඔක්කොම බොරුනේ අපි අදහස්. ඒක නිසා ක්‍රියාව සිදු වෙන්නේ ඉස්සෙල්ලා කලින් හිතන්න දෙපයි කියන එකයි මේ කියන්නේ. ඊළඟට අන්න ඊළඟට මේ ඒ ස්වરૂපේ ආව හැටියේ තමන් මුලාවටපත් නොවීමේ කියලා තවත් එකක් තියෙනවා. ඒක තමයි හුඟක්ම තියෙන්නේ. මුලාවටපත් වීමේ කිරීමේ කිව්වහම මොකද්ද? දැන් අර යකාට මිනිහා බය නෝනන සමහර විට ඕනෑකෙකුට මම බය නැහැ කියලා හිතන් බය නැති කම ගැන මිනිහා ඉදිතර වෙලා යන්න ඕන මොකෙද්ද කියලා බලන්නේ යකඩ ළඟට කියලා හිතුනොත් ඒකත් එයාගේ අර දර්ශනයත් එක්ක මුලාවක්. මොකද එයා එතෙන්ද යන්න ඕන මොකද්ද මේ නොදුටු දෙයක් පරීක්ෂාවකින් පස්සේ මොකද්ද දන්නේ නැහැ. මේක කවුරු හරි අටෝපු ගුලන්ද. නමුත් ඒක ගැන මං හිතන්න ඕන හරි ඉවරයි මට දැන් කිසි බයක් නැහැ. දැන් දෙන්න යන්නේ මම මොකද්ද කියලා දැනගත්තට පස්සේ මෙතන මුලාවේ කියන්නේ මොකද්ද? මම බය නැහැ මොකෙක් හරි කියලා බැරිලා හැප්පුණොත් බැරිලා එතන හිටිය අලියෙක් නම් හොඳයි කියලා. මම දැක්කේ මිනිහෙක් වගේ. අර අලියා නිකන් කිරකෙට එතන ඉඳලා දිනවා. නමුත් මෙයා ගිහලා බලනවා අර කන හොඩින් ගෑවොත් ඉවරයි. අන්න ඒක නිසා මුලා වෙන්න බෑ. මෙයා තමාගේ පුළුවන්කාරකම ගැන මුලා වෙන්න. මුලා වුණොත් ඒකම තමයි කොහේ අතනක් මුලා වෙන්නේ අර තමා ගත්ත ක්‍රියා මාර්ගයේ පිළිබඳව අවසානයේදී හොඳට අවසන් කරන්න බැරි කමයි ඔය මුලා වෙන්නේ කියන්නේ. ඒක එහෙමම හොඳින් අවසන් කරන්න බෑ. හොඳට කරගෙන දැන් සමහරු සමාධියටපත් වෙනවා භාවනා කරන්න ගිහින්. ඒ සමාධියටපත් උනේ බලාපොරොත්තු සියල්ලම අත්හැරලා දකින්න දේ දනිමින් හිටපු නිසා. සමාධියටපත් වුණාට පස්සේ එයාගේ තියෙන එක්තරා දුර්ලභකමක් දොට්ට එනවා. දැන් හරි සමාධියට ආවා කියලා හිතුව ඇටි ගියා සමාධිය පේ ගියාද. අන්න ඒ මොකද ඕකට තමයි මුලා වෙන්නේ කියන්නේ. වැඩේ කරනකොට පිස්සු හැදෙනවා. දැන් බොහෝ තැන්වලදී එහෙමයි සමාවුන්ට සල්ලියම් පිච්චාම පිස්සු හැදෙනවා. ඒ මොකද ඒ විදිහට ඒක අවසන් කරගන්න බෑ. ඒ තරම් වේගවත්කම ඔබට කියන්නේ ද්වේෂය. අන්න ඒක නිසා ඒක එක්ක අවසාන ප්‍රතිඵලයේ එක්ක මුලාවටපත් වෙන්න බෑ. ඒකත් අර විදිහටම ගෙනියන්න ලෑස්තිමු. එහෙමයි හරි කියලා බුදුහාමුදුරුවෝ පෙන්වුවා. ඔන්න දැන් අපි අර ජීවිතෙන් ගලා එන දුක් හදන කොටස් දෙකක් ගැන අපි විස්තර කිව්වා. ඒකට මේන් පෙන්නනවා අපේ ජීවිතේ ඊ අවස්ථාවල පාවිච්චි කරන හැටි මේ තරුණයා ප්‍රශ්න කරලා තියෙන්නේ ඒවා විසඳීමකුයි බුදුහාමුදුරුවෝ කරලා තියෙන්නේ. ඒකට දැන් මේ පේලි දෙකක විස්තරයකින් දැන් කාටද තේරුම් ගන්න පුළුවන් වුණා. දැන් අපි කිසි කෙනෙකුට අපේ මේ විඳින කිසිම වින්දනයක් ගැන කිසිම කෙනෙකුට දොස් නගන්න කිසිම අවසරයක්. ඒ යමක් එක්ක අපේ සිත එල්ල වුණා නම් ඒ එල්ලුනේ ඒ જાතිය හදලා තිනවා. මට තියෙන්නේ ඒ එල්ලවීම දැකලා. ඒ જાතිය මගේ ළඟ තියෙනවා කියලා දැනලා. ඒක කුරුටු ගා ගන්න පුළුවන් ප්‍රතිකාර මේ පිළිවෙතට තමයි බහින්නේ විතරයි තියෙන්නේ. ඒක කුරුටු ගාය නැති කරගන්න. ඒ හැර අනේ මෙහෙම වුණා. හරිම වැඩේනේ මට බෑනේ මේව කරන්න. ඒක කිව්වට හරියන්නේ නැහැ. හරියට අර මේ යකා දගලා ගෑ ගහම වගේ එකක් විතර තියෙන්නේ. කිසි වැඩක් වෙන්නේ නැහැ. ඒක දැක්කම එහෙම එකක් තියෙනවා. ඉතින් අපි හිමීට අත්හැරෙන්න. හැබැයි එකක් තියෙනවා. යම් ධර්මකින් ඒ දේවල් කඩා ගැනීම සඳහා Tamanගේ අවධානය යොමු කළායට
යන්තම් කුරුට්ටක් ගාගත්තේ හැටි. ඉතින් හොඳ පුළුවන්කාරකමක් වෙනවා ගැම්ම දිගටම කරගෙන යන්න. මේක ඕන පළවෙනි පටන් ගැම්ම විතරයි යන්තම් ඒකට කුරුටු ගා ගන්න. ඒකයි මේකේ තියෙන අපංකම. ඔන්න අදට කරන්න තියෙන දේශනාව උච්චරයි. කරපු දේශනාව පිළිබඳව යමක් අහන්න තියෙනවා නම් අහන්න. හොඳයි, එහෙම ප්‍රශ්නයක් නැති බවයි වෙන්නේ. එතකොට දැන් අර මුල් ප්‍රශ්නේ මුල් ගාථාවේ මේ ගාථාවේ සම්බන්ධතාවය හොඳාකාර ගොනු වෙලා පෙන්නනවා. ඒ ගොනු ආශ්‍රයෙන් පෙන්වන්නේ අපි දෛනික ජීවිතයේ ගත කරන හැටි, වැරදි ක්‍රමය, ඒ වාගේම හරි පැත්තට පෙළන. ඒ ඕකෙන් අපි බලාපොරොත්තු වෙන්නේ බුද්ධිමත් ජීවිතයක් ගත කරලා අවසානයේ අපේ ජීවිතයේ දෙස බලලා අපි බුද්ධිමතුන් හැටියෙන් ජීවත් වුණා කියන එක කියන්නද අපි බෞද්ධයෝ තමයි, අපි බෞද්ධ ආගම රැක්කා, බෞද්ධයෝ වශයෙන් ජීවත් වුණා කියන එක නෑ. ඒ પરම්පරා බුද්ධ ආගම නෙවෙයි අපිට උමනා වෙන්නේ. අපේ ජීවිතය ඇතුලේ බුද්ධිමත්ව අපි ජීවිතේ පරිහරණය කළාද ඒ ටික විතරයි බෞද්ධකම. ඒක දැනගන්නේ කොහොමද? ලැබෙන ඕනම අරමුණකින් යම් කිසි කෙනෙක් දුකක් නොවිඳ, ඒකේ අර කිව්ව ආකාරයෙන් යම් කිසි කෙනෙකුට යම් ප්‍රමාණයකින් දෙයකින් දුකක් නොවිඳ ඉන්න පුළුවන්. ඒ ප්‍රමාණයට යා බෞද්ධයි. ඒතන තියෙන බුද්ධියයි. යම් කිසි කෙනෙක් මේ මිනිහා නවාතැන් අරන් ඉන්නේ වෙහෙරයක් ඇතුලේ ධාතු උඩ වුණා. මිනිහා විඳින්නේ දුක් නම් නමුත් යා බෞද්ධෙක් නෙවෙයි. ඒක නිසා ඒක වෙන් කරගන්නවා. වරගෙන දෛනික ජීවිතයේ බුද්ධිමත් දුකක් නැතුව ජීවත් වෙන්න අපි කල්පනාකාරී වුණොත් අන්න එතන බෞද්ධකම තියෙනවා. ඕකයි බුදුහාමුදුරුවෝ ලෝකෙට ජීවදාලේ. ඉතින් ඒ විදිහේ தත්ත්වයක් උසලන්න තම තමන්ගේ సంతානවල පවතිනා වූ ධෛර්යය, ඕනෑකම, හැඟීම ඔය ඔක්කොම අතුකලේ සංසාරයේ යම් කිසි පුළුවන්කාරකමක් ජීවිතය ඇතුළේ තිබෙන නිසායි ඒවා දැනට පුරුදු කාලේ දොට්ට අරගෙන මේ පාවිච්චි කරනකොට නියම ජීවිත රටාවට වැටලා අපේ බුද්ධිමත් පුද්ගලයෙකු ලබන අයිතිවාසිකම් ලබන්න පුළුවන්. එම නිසා අපි ඒ විදිහේ තත්ත්වයක් උසලා ගැනීම දරන්න මේ උත්සාහය තිබෙන සාර්ථකත්වයේ වැදගත්කම් සලකා ඊට අනුව සතුටට මෝදණයට ප්‍රීතියටපත් වෙන්නා වූ ලෝකපාලක ශාසන පාලක මේ ස්ථානයට අන්‍ය ස්ථාන වලටත් අප පැසුරු කරන්නා වූ ස්ථාන වලටත් අධිග්‍රහිත සියලුම දිව්‍ය රාජ සමූහයා මේ පින් අනුමෝදන් වීමෙන් සතුටු වීමේ සෑම දිනාටම තම තමන්ගේ ජීවිත යහමගේ ගමන් කරමින් ජීවිතයෙන් ලැබිය හැකි මිහිරි කොටස මතු කරගෙන එහි ආස්වාදයේ විඳීම සඳහා දී හැකි සහායක් කළ හැකි උපකාරයක් කරත්වා. ඒ දිව්‍ය රාජ සමූහයාට තම තමන් නමින් සීමේ පරලෝකීය මෞපිය ආදී සියලුම ඥාති වර්ගයාටත් බොහෝත පින්නතුන්වත් දෝසතුන්වත් තම තමන්වත් මේ ශක්තිය කාන්තයෙන්ම සියලු දුක් නිවාලන්නා වූ නිර්වාණ ධර්ම අවබෝධයට හේතු වේවා යන සිත ඇති කරගෙන එත්තාවතා